අතඤ්ඤෝ කතවේදි පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මින්. මේ ලෝකෙ කෙලෙහි ගුණ දන්න මිනිස්සු හරි දුර්ලභයි. ඒක නම් ඇත්ත හොඳේ. අවශ්‍යතාවය සම්පූර්ණ වුණාට පස්සේ ආයෙ මිනිස්සු අපි තියාගන්නේ නෑ. කාරිය කෙරවෙනතුරු කාගෙත් රැවටිල්ල කියලා කියන්නේ. ඔය අපේ ජන කවිය මේවා හොඳට පත්තියම් වෙච්ච මිනිස්සුන්ගේ කටවල් වලින් කියවෙච්ච. බුදුහාමුදුරුවෝ එදා එහෙම කිව්වෙත් එදත් එහෙම ඉඳලා තියෙනවා. අදත් ඉන්නවා. මේක හෙට මීට වඩා වැඩි වෙනවා. කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. වෙන්න පුළුවන්. කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. අවශ්‍යතාවය අනුව තමා මනුස්සයා හොඳ නරක. හොඳ නරක තීරණය කරන්නේ. අපි අපේ හොඳම යාළුවා අතින් වැරද්දක් වුණාම ඒක වැරද්දක් විදිහට දකිනවා. කිසිසේත්ම නෑ. නෑ. මගේ එකා කියලා කියන්නේ. මගේ එකා කියලා නේ කියන්නේ. ෂේප් හදාගමු කියලා නේ. ෂේප් කරලා ගන්න. මං හරියට නම් කියනවා සමහරක් වෙලාවට. පැහැදිලිවම.